try එකක් දෙමුද? විසිල් එකෙන් ගහන එක බටන දාවේ. try එක දෙලා බලමු. කොහමද වැඩි? හොඳයිනේ. ඉස්සලා අයිස්ක්‍රීම් අංකල් කොහමද ගියේ? මම පෙන්නන්නම් කොහමද ගියේ කියලා. මෙන්න මෙහෙම තමයි ඉස්සලා අයිස්ක්‍රීම් අංකල්ලා ගියේ. එහෙම තමයි ඉස්සලා අයිස්ක්‍රීම් අංකල්ලා ගියේ. එතකොට ටික දවසක් යද්දී එන්න පටන් ගත්තා ත්‍රිවිල් එකක්. අයිස්ක්‍රීම් වල. අයිස්ක්‍රීම් විකුණන්න ත්‍රිවිල් එකක් එන්න පටන් ගත්තා. ඒ ත්‍රිවිල් එක ගියේ කොහොමද කියලා දැන් පෙන්නන්න. මෙන්න මෙහෙම තමයි ත්‍රිවිල් එක ගියේ.